ආයිබෝවන් අපි අද කතා කරමු SFT විෂයට අදාළ වෙන ප්‍රධානතම කොටසක් පිළිබඳව. SFT කියන්නේ අපි දන්න විදිහටම භෞතික විද්‍යාව, රසායන විද්‍යාව, ගණිතය, ජීව විද්‍යාව මෙන්න මේ කියන විෂය කාණ්ඩ 4 එකතුවක්. ඊට අමතරව තව විෂය කාණ්ඩයක් එකතු වෙනවා. කවුද? තොරතුරු හා sannivedana තාක්ෂණ වේදය. අපි අද කතා කරන්නේ මෙන්න මෙයා ගැන. ඒ කියන්නේ ICT ගැන. කොයිදද දරුවෝ ICT ප්‍රශ්න අපේ SFT පේපර් එකේ අහන්නේ? ප්‍රධාන පේපර් දෙකක් තියෙනවා. ඒ ප්‍රධාන පේපර් දෙකේ පළවෙනි පත්‍රය, එහෙම නැත්නම් බහුවර්ණ පත්‍රය, එහෙමත් නැත්නම් MCQ පේපර් එක. අන්න ඒ පේපර් එකේ තමයි මේ කියන ICT දැනුම අපෙන් අහන්නේ. බහුවර්ණ ප්‍රශ්නයක් කියන්නේ එක ලකුණක්. බහුවර්ණ ප්‍රශ්නයක් හරි ගියා කියන්නේ අපිට ලකුණක් හම්බෙනවා. බහුවර්ණ පේපර් එකේ ICT ප්‍රශ්න තියෙනවා කීයක්ද? 10ක්. ICT ප්‍රශ්න 10ක් තියෙනවා. ඒ කියන්නේ දරුවෝ එක ප්‍රශ්නයක් කියන්නේ එක ලකුණක්නේ. ඔයා මේ ප්‍රශ්න 10ටම නිවැරදිව පිළිතුරු සැපයුවොත් ඔයාට සමස්ත SFT පේපර් එකට ලකුණු 10ක් හිමි වෙනවා. ඇයි එහෙම කිව්වේ? අපේ මේ කියන බහුවර්ණ ප්‍රශ්නයකදී හම්බෙන එක ලකුණ බෙදෙන්නේ නැහැ. ඒ විදියටම සමස්ත SFT ලකුණට ඒක එකතු වෙනවා. ඔයා IT ප්‍රශ්න 10 නිවැරදිව විසඳුවොත් ඔයාට ලකුණු 10ක් හම්බ වෙනවා. හරි. එහෙනම් මෙතනදී මොනවද අපි දැනගෙන ඉන්න ඕනේ මේ ප්‍රශ්න 10 නිවැරදිව පිළිතුරු සපයන්න? මෙහෙමයි දරුවෝ. අපි අර තුන්වෙනි විෂය කාණ්ඩයට තියෙනවානේ ICT කියලා විෂයක් තෝරගන්න. අන්න ඒ විෂයේදී තරම් අපි ගැඹුරින් IT දැනුම කතා කරන්නේ නැහැ. අපි කතා කරන්නේ මෙතනදී අපි උසස් අධ්‍යාපනයට ගියාම, අපි රැකියාවකට ගියාම අපේ කියන වැඩ කටයුතු ටික කරගන්න, ඉතා පහසුවෙන් කරගන්න ඕන කරන IT දැනුම විතරයි. එහෙම නැතුව ගැඹුරු IT දැනුමක් ගැන මෙතනදී සාකච්ඡා කරන්නේ නැහැ. මම අද තෝරගන්නවා ඔය කියන IT වල එක් කොටසක්. ඔක්කොම නෙමෙයි, එක කොටසක්. ඒක තමයි පැතුරුම්පත් කළමනාකරණය. එහෙම නැත්නම් ස්ප්‍රෙඩ්ෂීට් මැනේජ්මන්ට්. මෙහෙම කිව්වට වඩා ඔයාට මෙහෙම දැක්කම මතක් වෙයි. කවුද මේ? Excel. අපි මේ කතා කරන්න යන්නේ Excel පිළිබඳව. Excel එකේ මේ තියෙන වගුවට තමයි දරුවෝ අපි කියන්නේ ස්ප්‍රෙඩ්ෂීට් එකක් කියලා. මේ කියන වැඩි බහුවර්ණ ටිකට උත්තර ගහගන්න නම් අපි දැනගත යුතු ප්‍රධානතම ලක්ෂණ කීපයක් තියෙනවා මේ කියන Excel එකේ. අන්න ඒ ගැන කතා කරන්න තමයි මේ හදන්නේ. මේකේ තියෙන පළවෙනිම කෙනා රෝ. කවුද රෝ කියන්නේ? පේලි. මේ තියෙන්නේ දරුවෝ පේලි. මේ තියෙන්නේ පේලි. හරි. පේලි නම් කරන්නේ ඉලක්කම් වලින්. පේලි නම් කරන්නේ ඉලක්කම් වලින්. ඊළඟට වැදගත්ම කෙනා තමයි කොලම්. එහෙම නැත්නම් තීරු. පේනවනේ තීරු සංකේතවත් කරන්නේ ඉංග්‍රීසි අකුරෙන්. තීරු මේ අතට තියෙනවා. ඒවා ඉංග්‍රීසි අකුරෙන් නම් කරනවා. පේලි ඉලක්කම් වලින් නම් කරනවා. ඔය විදියට පේලි තීරු ගොඩක් තියෙනවා මේ කියන එක ස්ප්‍රෙඩ්ෂීට් එකක. ඔයාලට හිතෙන්න පුළුවන්. ඉංග්‍රීසි OD අකුරු වලින් මේ කොලම් ටික නම් කරන්නේ. එතකොට A වලින් පටන් අරන් Z වලින් ඉවර වෙනවා ඇති. නෑ දරුවෝ. AA, AB, AC, AD ඒ විදියට තව කොලම් ගොඩාක් නම් කරන්න පුළුවන්. Z වලින් ඉවර වෙන්නේ නෑ. ඒ නිසා කොලම් ගොඩකුයි රෝ ගොඩකුයි මේ කියන ස්ප්‍රෙඩ්ෂීට් එක තුළ තියෙනවා. ඊළඟ වැදගත්ම කෙනා තමයි මේ කියන්නේ. මෙන්න මේ කොලම් එක. අපි මෙයා බලමු. මේ තියෙන කොලම් එකයි මේ කියන රෝ එකයි ඡේදනය වෙලා මෙන්න මේ විදිය කොටුවක් හැදෙනව නේද? ඒ වගේ කොටු ගොඩක් තියෙනවාට පේනව නේද? අන්න ඒ කොටුවට තමයි අපි කියන්නේ සෙල් එකක් කියලා. එහෙම නැත්නම් කෝෂයක් කියලා. අපිට පුළුවන් මේ තියෙන රෝ වල උස වෙනස් කරන්න. මේ තියෙන්නේ ඒක. රෝ height අපිට පුළුවන් මේ කියන උස වෙනස් කරන්න.
ඒකම තියෙනවා කොලම් දිත්. එහෙම නැත්නම් කොලම් එකේ තීරුවේ පළල වෙනස් කරන්න. හරි. අර ඉස්සෙල්ලා මම කිව්ව විදිහටම කොලම් ගොඩක් රෝ ගොඩක් තියෙනවා. Microsoft Excel 2010 රෝ තියෙනවා මෙන්න මේ කියන ප්‍රමාණය. කොලම් තියෙනවා මේ ප්‍රමාණය. තව ඉස්සරහට මේක දිනුවේදී රෝ කොලම් සංඛ්‍යාව තවත් වැඩි වෙන්න පුළුවන්. මම මේ සංඛ්‍යා ටික දැන් මේ කටපාඩම් කරන්න නෙමෙයි දරුවෝ. දැනගැනීමට රෝ කොලම් අතිවිශාල සංඛ්‍යාවක් තියෙනවා කියලා මතක් කරලා දෙන්න. දැන් අපේ ගෙදර ගැන හිතන්න. ගෙදරකට තියනවා නේද ඇඩ්‍රස් එකක්. ඕගොල්ලන් ගෙදරට තියෙන ඇඩ්‍රස් එක නෙමෙයි ඊට අල්ලපු ගෙදරට තියෙන. ඇඩ්‍රස් එක කියන එක හරිය අනන්‍යයි. ඕගොල්ලන්ගේ ගෙදරට විතරයි ඒ ඇඩ්‍රස් එක. අනිත් ගෙදරට තියෙන වෙනම ඇඩ්‍රස් එකක්. අන්න ඒ විදියට මේ හැදෙන කොටු එහෙම නැත්නම් සෙල් වලට ආවේනික නම ඇඩ්‍රස් එකක් තියෙනවා. අපි දැනගෙන ඉන්න ඕනේ ඒ නම එහෙම නැත්නම් ඇඩ්‍රස් එක නම් කරන්න. අපි බලමු මේ කියන කෝෂයේ එහෙම නැත්නම් සෙල් එකේ ඇඩ්‍රස් එක කොහොමද නම් කරන්නේ කියලා. අපි ඒ සඳහා පාවිච්චි කරනවා කොලම් එකේ නම, රෝ එකේ නම. හොඳින් බලන්න මේ කියන තැනදී පාවිච්චි වෙලා තියෙන කොලම් එක මොකක්ද? මෙතනදී මෙන්න මේ සෙල් එක ඉන්නේ B කියන කොලම් එකේ. මේ කියන සෙල් එක ඉන්නේ 3 කියන රෝ එකේ. එහෙමනම් අපි මෙයාට දෙනවා ඇඩ්‍රස් එක B3 කියලා. B3 කියලා. හරියට අර අපේ ගෙදර පාරේ නම ඊට යටින් අපි ලියන්නේ ගමේ නම නේ. ඒ වගේ මේකෙත් පිළිවෙලට ලියන්න ඕන. අපි ලියන්නේ නෑනේ දරුවෝ අපේ ගමේ නම ලියලා ඉවර වෙලා අපි ලියන්නේ නෑනේ අපේ ගෙදර පාරේ නම නේ. අනුපිළිවෙලක් තියෙනවනේ. ඒ විදිහටම මෙතනදී අපි මුලින් ලියන්න ඕනේ කොලම් එකේ නම, ඊළඟට ලියන්න ඕනේ රෝ එකේ නම. අපි උදාහරණ කිහිපයක් අරන් බලමු. මේ සෙල් එකේ නම Taman තනියෙන් හිතන්න. මේ සෙල් එක හැදිලා තියෙන්නේ කොහොමද? මෙන්න මේ C කියන කොලම් එකයි මේ 6 කියන රෝ එකයි එකතු වෙනවා. එහෙනම් මෙයාගේ නම මොකක්ද? C6 වෙන්න ඕන. දැන් Tamanට හිතෙන දේ හරිද බලන්න. U මෙයාගේ කොලම් එක U. රෝ එක 53. එහෙනම් මේ කියන සෙල් එකේ නම තමයි U53. අපි දැන් කතා කරන්න යනවා දරුවෝ කෝෂ පරාසයක් ගැන. මොකක්ද මේ කෝෂ පරාසය? අපි දැන් මෙච්චර වෙලා කතා කරේ එක සෙල් එකක් ගැනනේ. එහෙම නැත්නම් එක කොටුවක් ගැනනේ. එහෙම නෙමෙයි. අපි දැන් කතා කරනවා කොටු කිහිපයක් ගැන. කොටු කිහිපයක් එකට එකතු කරගෙන කතා කරනවා. ඒකට අපි කියනවා කෝෂ පරාසයක් කියලා. ඒ කියන කෝෂ පරාසයට ඇඩ්‍රස් එක දෙන්න අපි පාවිච්චි කරනවා මෙන්න මේ කියන සංකේත ක්‍රමය. අපි මුලින්ම ලියන්න ඕනේ ආරම්භක කෝෂ ලිපිනය. ඊළඟට අපි ලියනවා අවසාන කෝෂ ලිපිනය. ආරම්භක හා අවසාන කෝෂ ලිපිනයන් දෙක වෙන් කරන්න අපි යොදා ගන්නවා කෝලන් සලකුණ. මෙන්න මේ තිත් දෙක. හරි. අපි උදාහරණ අරන් කතා කරමු. මුලින්ම අපි කතා කරමු මෙයා ගැන. හොඳින් බලන්න මෙන්න මෙතන තියෙනවා එක සෙල් එකක්. මේ නම් සෙල් රේන්ජ් එකක් නෙමෙයි. පරාසයක් නෑ. එක සෙල් එකයි. අපි දැන් චුට්ටකට කලින් කතා කරේ. එයාගේ ඇඩ්‍රස් එක හරි නේද බලන්න. කොලම් 1B රෝ 1 2. එහෙනම් එයාගේ ඇඩ්‍රස් එක එනවා B2 කියලා. අපි මෙයාගේ ඇඩ්‍රස් එක ගැන බලමු. කොහොමද වෙන්නේ? මෙයා එක සෙල් එකක් නෙමෙයි. එක කොටුවක් නෙමෙයි. මෙතන කොටු කිහිපයක් තියෙනවා. මෙන්න මේ කියන අනුපිළිවෙලටයි මේ කියන සියලුම කෝෂයන්ගේ ලිපිනය දෙන්නේ. අපි බලන්න ඕනේ ආරම්භක කෝෂය කවුද? බලන්න ආරම්භක කෝෂය කවුද කියලා. කොලම් 1C. කොලම් 1C. රෝ 1 5. එහෙනම් ආරම්භක කෝෂය වෙන්නේ කවුද? C5. ඊළඟට අපි යොදනවා කෝලන් සලකුණ. ඊළඟට බලනවා අවසාන කෝෂය කවුද? බලන්න
C9. එහෙනම් අපේ අවසාන කෝෂය C9. එතකොට අපිට මේ කියන කෝෂ පරාසය නම් කරන්න පුළුවන් ආරම්භක කෝලන් අවසාන C5 කෝලන් C9 කියලා. අපි යමු මෙයා ළඟට. බලන්න මෙයක් එක කෝෂයක් නෙමෙයි කෝෂ කිහිපයක්. එහෙනම් එයාව නම් කරන්නේ කොහොමද? ආරම්භක එක්කෙනා E3. E3. එහෙනම් මෙතන ආරම්භක කෝෂය එනවා E3. කෝලන් සලකුණ යොදනවා ඊළඟට අවසාන කෝෂය. කවුද අවසාන කෝෂය? H3. එහෙනම් මට එනවා මෙන්න මේ කෝෂ පරාසය E3 කෝලන් H3 කියලා. මේ කියන එකේන ටිකක් අර කලින් කතා කරපු ඒවාටත් වඩා ලොකු පරාසයක්. බලමු. ආරම්භක එක්කෙනා කවුද? මෙන්න මෙතන නේද? ආරම්භක එක්කෙනාගේ නම E6. ආරම්භක එක්කෙනා E6. අවසාන එක්කෙනා කවුද? G11. එහෙනම් ආරම්භක හා අවසාන එක්කෙනාව යොදාගත්තාම අපට එනවා කෝෂ පරාසය E6 කෝලන් G11 කියලා. ඔන්න ඔය විදිහට තමයි කෝෂ පරාසයන් අපි නම් කරන්නේ. බලන්න තනියෙන් පුළුවන්ද කියලා. නම් කරමු. මෙයාගේ ආරම්භය කවුද? B3. ඊළඟට එනවා අවසාන එක්කෙනා B6. එහෙනම් B3 කෝලන් B6. ඊළඟ එක්කෙනා තමන් හරිද බලන්න. ආරම්භක එක්කෙනා D3 අවසාන එක්කෙනා G3. ආරම්භක එක්කෙනා C8 අවසාන එක්කෙනා F11. මෙතන ආරම්භක එක්කෙනා I7 L9. ඔය විදිහට අපිට පුළුවන් කෝෂ පරාසයක් උනත් නම් කරන්න. ආරම්භක කෝෂ ලිපිනය කෝලන් සලකුණ අවසාන කෝෂ ලිපිනය. අද අපි කතා කරා කොහොමද කෝෂයක් නම් කරන්නේ කෝෂ පරාසයක් නම් කරන්නේ කියලා. අපි ඊළඟ දවසේ කතා කරමු Excel වල වැදගත්ම වෙන ශ්‍රිත ගැන. ආයුබෝවන්.